මේ අලුත් අවුරුද්දෙන් පස්සේ දිනයක් නියම වුණා ඇස්ට්‍රාසෙනිකා වැක්සින් එකේ දෙවෙනි මාත්‍රාව ලබා දෙන්න. දැන් එකපාරක් කියනවා ඒක අප්‍රේල් 23 දක්වා කල් දැම්මයි කියලා. දැන් කියනවා දෙවෙනි වතාවට ආයේ මැයි පළවෙනි දැන් පස්සේ මේ දෙවෙනි මාත්‍රාව ලබා දෙනවා කියලා. WHO ගයිඩ්ලයින් එකේ කියන්නේ සති 12කට පෙර ලබා දෙන්නට ඕනේ කියලා. දැන් සති 12 ඉක්මමලා ඉවරයි. ඇස්ට්‍රාසෙනිකා එන්නත පළවෙනි දවසේ අපි දුන්නේ ජනවාරි 29 තමයි පළවෙනි මාත්‍රාව දුන්නේ. ඒ පළවෙනි මාත්‍රාව දෙනකොට निर्देश सति हतरकिन देवनी मात्राव देन के इट पासे अलुध्यात्मक तोरतुरु अणु सति दोलहकिन पासे दूंडा आरक्षा सीएट अणुपहदक्वा वेडिवेन वाइकन होयागत्ता इतकोट अप्रिय विसिनामे तमा देवनी मात्राव देन तीन मारतु एक दवसा देखा मै एक गेटलू वक्ने मै पानी देवनी मात्राव लबादीम कटयुत कर इन लक्ष अवधान आगती है कुसुकुसु आगती है मैं चीन इन्नत मंगिता ने लोकसभा संविधान अनुमत लक्ष हाँ दादा देवनी मात्राव दुना विशी दहाई तो इतर प्रमाण मे रटे पुरवेसी अंत पलनी मात्राव दुना काटी लबादी मैं सुधान मत तिबिन भाव तिबिन ऐसा මේක කරනවාද නැද්ද කියන කාරණේ දරගන්න අවශ්‍යතාව වෙයි. ගරු කතානායකතුමනි චීන වැක්සින් කීපයක් තියෙනවා. එතුමා මොන වැක්සින් ගැන දන්නේ කතා කරන්නේ? සයිනෝෆාම් එන්නත ගරු එමෙතුමා. නෑ මොකද්ද ඔබතුමා දැන් වැක්සින් එක මොකක්ද දන්නේ? ඔය වැක්සින් එකේ නම සයිනෝෆාම්. දැන් සයිනෝෆාම් වැක්සින් එක අර අනුමත නොකරපු නිසා ඒකේ වෛද්‍යාචාර්යවරුන් ඉවක් කරලා තියෙනවා. සමාජිකින් ඉවක් කරලා තියෙනවා. මොකද්ද හේතුව? සයිනෝෆාම් වැක්සින් එක ඒ අදාළ ප්‍රමිතියට අදාළ නොවන බව ඒ කමිටුව තීන්දු කිරීම තුළ ඒ කමිටුව ඉවත් කරලා තියෙනවා. මේක ඇයි මෙහෙම කරන්නේ? මේක වැරදිනේ. දැන් මම අහන්න කැමති මේ ඇස්ට්‍රාසෙනිකා එකේ දෙවෙනි මාත්‍රාව දෙන්නට බැරි තැන සයිනෝෆාම් එකද දෙන්න හදන්නේ? ඇස්ට්‍රාසෙනිකා පළවෙනි එන්නත දීලා දෙවෙනි එන්නත දැනට නිර්දේශ වෙලා තියෙන ඇස්ට්‍රාසෙනිකාම දෙන්න. එහෙම වෙනස්සක් වෙලා නැහැ. ඉදිරියේදී වෙනස් වෙයිද අපි දන්නේ නැහැ. දැනට එහෙම එකක් නැහැ. තමුන්නාංශත්වයක් කියන්න ඕනේ. මේ එන්නත් ඉක්මනින් ගේන්න කියලා කරපු ඒ නියෝග වලට නායකතුමනේ මේ මේ වගේ හරක් වැදෙක් ගැන නම් මට මේක දැනගන්න අවශ්‍ය නැහැ. මේ මේ පළවෙනි මාත්‍රාව ගැනීමෙන් පසු මාසකින් දෙවෙනි මාත්‍රාව ගත යුතුය නම් දැන් දැන් ලැබිලා නැහනේ. එතකොට පළවෙනි මාත්‍රාව ලබා ගැනීම වැඩක් වෙන්නේ නැද්ද? මම ඒ පිළිබඳව පැහැදිලි කිරීම කෙරුවා ගරු කතානායකතුමනි. News first. එක් අරමුණක් වෙනුවෙන් YouTube ග්‍රාහකීන් මිලියනයක් සමග නොනවති ඉදිරියට